අපි දෙයක් කරන්න පටන් ගත්තට පස්සේ අපිට සපෝට් එකට කවුරුත් නෑ කියලා ඒ දේ අතාරින්න ලෑස්ති වෙන්න එපා. මොකද අපේ වටේ පිටේ ඉන්න කට්ටිය, අපේ යාළුවෝ, නෑදෑයෝ, ගෙදර කට්ටිය කියයි උඹට පිස්සුද, උඹට පුළුවන්ද, ඇයි මෙහෙම, මිනිස්සු හිනා වෙයි, මිනිස්සු බලයි. අහන්න එපා. අහන්න එපා. ඇහුවොත් මේ කනෙන් අරන් මේ කනෙන් පිට කරන්න. That's it. මොකද ඔයාගේ හිත කියන දේ ඔයා කරන්න. වෙන කවුරුත් කියන දේවල් කරන්න එපා. ඔයා දන්නවා නම් ඔයා හිතන දේ, ඔයා කරන්න යන දේ අවංක දෙයක්, හරි දෙයක්. එහෙනම් ඒක කරන්න. මොකද මේ ලෝකේ හැමෝම දෙයක් පටන් ගන්නෙද්දී කවුරුත් දන්නේ නෑ, කවුරුත් උදව් කරන්නේ නෑ, කවුරුත් කොහොමද කියන්නේ ඒක? මිනිස්සුන්ට හැමෝටම එක වගේ නෑ. අපිට ගොඩක් වෙලාවලට සපෝට් එකට එන්නේ නොදන්න කට්ටිය. දන්න කට්ටිය අපිව ගණන් ගන්නවත් නෑ. ඒක තමයි ඇත්ත. Day 1 ඔයා කවුදෝ කියලා මේ ලෝකේ කියයි. One day මේ ලෝකෙම ඔයා කවුද කියලා කියයි.